පුරා දින 4ක් පුරාවට ඉහළ මුලියන් කොළඹ ඉතිහාසයේ ප්‍රථම වතාවට අරගෙන එන සෙනකිලි මාලාවේ අවසන් දින රාත්‍රියේ ප්‍රාසංගික අත්දැකීම ඔබට දින්න කරන්නට සූදානම්. ආරාධනා කරනවා ඔබ තවමත් මාර්ගයට වෙලා ඉන්නවා නම් එන්න ආදරණීය හිතවතුනි, ප්‍රවේශ පත්‍රයක් මිලදීගෙන ප්‍රවේශ පත් කවුළුවට ඉදිරිපසින් තියෙනවා කළු පැහැති පොවිල් රථයක්, පොවිල් ජීප් රථයක්. එතනින් ඔබගේ මුදල දීලා ප්‍රවේශ පත්‍රය මිලදීගෙන එන්න ප්‍රසංග භූමියට. අපි සූදානම් මෙතෙන් පටන් ලංකාවේ ජනප්‍රියම සංගීත කණ්ඩායම ඔබට තිළිණ කරන්නට. එදා ශ්‍රී ලාංකීය ඉතිහාසයේ ලාංකීය සංගීත කලාවට දක්ෂ ගායක ගායිකාවන් රැසක් බිහි කරන ශ්‍රී ලංකාවේ ආදරණීය ලෙන්ගතු සංගීත කණ්ඩායම අපි ප්‍රසංග වේදිකාවට අරගෙන එන්නට සූදානම්. එතෙක් මෙතෙක් නොව එදා අතීතයේ පටන් ලංකාවේ වගේම ජාත්‍යන්තරයේ දක්ෂ නියමුවන් සමගින් සංගීතයේ රස ඔබට සැමට ලබා දුන්නු ලංකාවේ අංක එකේ සංගීත කණ්ඩායම අපි සූදානම් වේදිකාවට අරගෙන එන්නට. ශ්‍රී ලාංකීය ප්‍රාසංගික කලාව තුළ ශ්‍රී ලාංකීය කණ්ඩායම් සංගීතය තුළ දශක ගණනාවක් ලංකාවේ ආදරණීය සංගීත හදවත් තුළ රොද බැඳගත්තු තාරුණ්‍යයේ හදවත් උන්මාදයෙන් හොයපු තාරුණ්‍යයේ හදවත් හැමදාමත් ලෙන්ගතුව අත්වල් බැඳගත්තු ලංකාවේ අංක එකේ සංගීත බල ඇණි පවුරෙන් මිදෙන සංගීත ජාලයෙන් මිදෙන ලංකාවේ අංක එකේ සංගීත බල ඇණුව සංගීත හස්තයන් ටික වේදිකාවට අරගෙන එන්නට සූදානම්. සූදානම් ගේන්නට ඔබේ ආදරණීය අප්පුඩිය 1 2 3 4 කියලා තුනෙන් වැඩි කරලා දෙන්නකෝ මගේ ආදරණීය රත්තරන් යාළුවේ. ගමු අප්පුඩිය කඩන රසට නැපට ගැම්මට. මේ 2026 ඉහළ මුලියන් කොළඹ සෙනකැලිය ඇසළ උදානයේ අවසන් දින රාත්‍රියේ ඔබට ගයන්නට ශ්‍රී ලාංකීය කණ්ඩායම් සංගීතයට ශ්‍රී ලාංකීය සංගීත වංශ කතාවට ලංකාවේ අංක එකේ ශිල්පීන් බිහි කරපු ලංකාවේ අංක එකේ සංගීත කණ්ඩායම එදා සංගීත පොත් අතර තම නම රැඳු සංගීත කණ්ඩායම තරුණ හදවත් ආදරයෙන් හොයන සංගීත කණ්ඩායම පිළිගන්න ඔබ හැම හොයන ලංකාවේ අංක එකේ සංගීත කණ්ඩායම කඩන චවල රසට යන්නට සංගීතයේ රසය අරන් එන්නට ශ්‍රී ලාංකීය ප්‍රාසංගික වංශ කතාව උඩු යටි කර කරපු දිනා ප්‍රදහන සීදුව සනම් එනවා ඉහළ මුලියන් කොළඹට සීදුව සනම්. අභීත නායකත්වයෙන් ප්‍රත්‍යාවලෝකිත එඩිතර සංගීත බලඇණිය දෙවෙනි ස්වර සංග්‍රාමයට ඔබ සූදානම්ද?